සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා රිය මැදුර සමගින් එකතු වී සිටින සියලුම දෙනාට. අපි අද ඔබ වෙනුවෙන් ගෙනල්ලා තියෙන්නේ full option German කාර් එකක්. මේ Opel Astra කාර් එක ජර්මනියේ නිෂ්පාදනය කරලා ලංකාවට ගෙනල්ලා තියෙන්නේ 1998. 1400cc එන්ජින් එකක් මැනුවල් ගියර් පද්ධතියක් තමයි මේකේ තියෙන්නේ. මෑතක මෙහි කරන්න තිබුණු ඔක්කොම වගේ රිපෙයාර්ස් ටික කරලා හොඳ ධාවන තත්ත්වයකට ගෙනල්ලා තියෙනවා. ඒ වගේම බැටරි, AC, පේන්ට් වගේම ඉන්ටීරියර් තත්ත්වයක් ඉතාම හොඳින් තියෙනවා කියලායි මේ හිමිකරු අපිට දැනුම් දුන්නේ. මේ Opel Astra ජර්මන් කාර් එක ඔබට 13,50,000කට මිලදී ගන්න පුළුවන්. එහෙම නැත්නම් 4,90,000ක් මුදලක් අතට දීලා ඉතිරි මුදල ෆිනෑන්ස් දාලා ගන්නත් පුළුවන්. එහෙමනම් මේ පිළිබඳ වැඩිදුර විස්තර එරේ දෙන අංකයට කතා කරලා හිමිකරුත් සමග සාකච්ඡා කරගන්න පුළුවන්. ආයෙත් දවසක මෙවැනිම වටිනා කියන වාහනයක විස්තර සමගින් නැවත හමු යමු යන්න කලින් මතක් කරනවා ඔබ තාමත් රිය මැදුර subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න මෙවැනි වටිනා කියන අවස්ථාවක් දැමූ සනින් එවිට ඔබට වෙතට ඉක්මනින්ම එන්න ගන්නට හැකි වේවි. සුබ දවසක් සියලුම දෙනාට.